ඉතින් අද වීඩියෝ එක Google එකෙන් ව්‍යාපාර කරන හැටි දෙවනි කොටස. යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින්ම මෙන්ෂන් කරන්න ඕනි පල්ලෙහා තියෙන රතු පාට subscribe කියන බටන් එක ක්ලික් කරලා ඊට හැපැත්තෙන් තියෙන bell icon එක ක්ලික් කරොත් තමයි මම ඊළඟට දාන වීඩියෝ එක notification එකක් විදිහට ඔයාලට එන්නේ. ඉතින් මම මීට කලින් වීඩියෝ එකකින් කතා කළා Google එකට අපේ business එකක් add කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම එතෙන්දී කියලා දුන්නා ඇයි අපි Google එකට business එකක් add කරගන්න ඕනි. ඒ වගේම ශ්‍රී ලංකාවේ වගේම ලෝකයේ වැඩිම පිරිසක් මේ වෙද්දි මොකක් හරි දෙයක් හොයාගන්න ඕන නම් උදාහරණයක් විදිහට මම එතෙන්දී ගත්තේ අපිට රෙස්ටොරන්ට් එකක් හොයාගන්න ඕන නම් අපිට අග්ගාලා Google එකේ තමයි සර්ච් කරලා බලන්නේ ළඟම තියෙන රෙස්ටොරන්ට් මොනවද ඒවා රේටින් මොනවද කියලා. ඉතින් ඊට පස්සේ අපිට අග්ගාලා ඩිරෙක්ෂන් දාගෙන අපි අදාළ රෙස්ටොරන්ට් එකට ගිහිල්ලා තමයි අපේ ලන්ච් එක ඩිනර් එක එහෙම නැත්නම් අපිට අවශ්‍ය ඕනිම දෙයක් කරගන්න බිස්නස් එකක් හොයාගන්න ඕන නම් අපි මේ විදිහට Google My Business ෆන්ක්ෂන් එක හරහා Google එකට ඇඩ් කරපු බිස්නස් ගැන හොයලා බලනවා. ඉතින් මේ විදිහට ඔයාගේ ව්‍යාපාරයත් කොහොමද Google එකට ඇඩ් කරගන්නේ කියන එක ගැන මම කලින් වීඩියෝ එකේදී කතා කළා. ඉතින් ඔයා ඒ වීඩියෝ එක බලන්නේ නැතුව නම් මේ සෙකන්ඩ් පාර්ට් එක බලන්නේ අනිවාර්යයෙන්ම උඩින් වටන YouTube කාඩ් එකක් අන්නේ YouTube කාඩ් එක හරහා ගිහිල්ලා පළවෙනි වීඩියෝ එක බලලා එන්න Google හරහා ව්‍යාපාර කරමු කියන වීඩියෝ එක. ඉතින් ඒ විදිහට ඒ වීඩියෝ එකේදී මම කියලා දුන්නා ඔයාගේ බිස්නස් එක කොහොමද Google My Business හරහා Google එකට ඇඩ් කරගන්නේ කියලා. ඉතින් එතෙන්දී ඔයාගේ බිස්නස් එක වෙරිෆයි කරන්න ඕන නම් Google එකෙන් පින් කෝඩ් එකක් එවනවා කියලාත් කිව්වා. පින් එකක් ඔයා දෙන ඇඩ්‍රස් එකට එවනවා කියලා කිව්වා. ඉතින් අන්නේ පින් එක එනකන් තමයි මම බලාගෙන හිටියේ. දැන් පින් එක ඇවිල්ලා දවස් කීපයක් වුණාට මේ වෙද්දි මට පින් නම්බර්ස් කීපයක්ම ඇවිල්ලා තියෙනවා. ඒ බිස්නස් කීපයක් ඇඩ් කරපුවා. ඉතින් මෙන්න මේ පින් නම්බර් එක කොහොමද ඇඩ් කරගන්නේ කියලා තමයි මේ වීඩියෝ එකේදී කතා කරන්න හදන්නේ. ඉතින් ඔයාලට පින් නම්බර් එක Google එකෙන් එවන්නේ මෙන්න මේ වගේ ડોකියුමන්ට් එකක Royal Mail කියලා ගහලා තිනවා. සාමාන්‍යයෙන් ඔයාගේ බිස්නස් එක Google එකට ඇඩ් කරලා දවස් 14කට අඩු කාලයක් ඇතුළත මෙන්න මේ පින් කෝඩ් එක ඔයා දෙන ඇඩ්‍රස් එකටම එනවා. ඉතින් ඒක ඔයා මෙන්න මේ විදිහට මේකේ තියෙනවා මෙහෙම අර ටෙලිෆෝන් බිලක් අපිට කඩන්න තියෙන්නේ. අන්න ඒ වගේ කඩා ගන්න එකක්. ඉතින් අන්න එතනින් ඉරලා ගන්න ඕනි ඔයාගේ පින් කෝඩ් එක මොකක්ද කියලා බලන්න. right. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේක ඕපන් කරලා බලන්න. මේක ඕපන් කළාට පස්සේ මෙන්න මේ විදිහේ ડોකියුමන්ට් එකක් තමයි ඔයාට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් මම ඇඟිල්ලෙන් වහගෙන ඉන්නේ පින් නම්බර් එක. ඉතින් ඒකේ කියලා තියෙනවා google.com/verifymybusiness කියන එකට යන්න. ඒකට ගිහලා second step එක විදිහට sign in වෙන්න ඔයාගේ Google account එකට. ඊට පස්සේ ඔයාට මෙන්න මෙතන හම්බෙලා තියෙන verification number එක මේ. එතන මම මේ ඉලක්කම් දෙකක් විතරක් පෙන්නගෙන තියෙන verification number එක ඇතුල් කරලා ඔයාගේ බිස්නස් එක වෙරිෆයි කරන්න කියලා. ඉතින් ඊට පස්සේ තමයි ඔයාට මැනේජ් කරන්න පුළුවන් වෙන විදිහේ Google My Business එකට අර knowledge panel එක වගේ එකක් පැත්තෙන් ඇඩ් වෙන්නේ business panel එක. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් ඒක මැනේජ් කරන්න ඔයාගේ තියෙන products ටික ඒ panel එකට ඇඩ් කරගන්න වගේ ගොඩක් දේවල් කරන්න. ඉතින් අපි දැන් යන් කොහොමද මේ පින් කෝඩ් එක ඇඩ් කරලා ඔයාගේ බිස්නස් එක Google එකේ වෙරිෆයි කරන්න කියලා බලන්න. හරි. ඉතින් දැන් අපි වෙරිෆයි කරගන්න හදන්නේ. ඉතින් අපිට පින් කෝඩ් එකත් එක්ක හම්බෙච්ච ලෙටර් එකේ විදිහට අපි google.com/verifymybusiness කියන URL එක ටයිප් කරලා එන්ටර් කරනවා. ඉතින් එතකොට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේක්. ඉතින් මේකෙදි පෙන්නනවා 5 digit verification code එකක් අපිට ඇවිල්ලා තියෙනවා. අගෝස්තු 19 තමයි මේල් කරලා තියෙන්නේ. දවස් 14කින් විතර ඔයාට හම්බ වෙන්න ඕනි. ඒවලා තියෙන්නේ මට ඒ වගේ මෙතනින් ඇඩ්‍රස් එක පෙන්නනවා. ඉතින් ඊට පස්සේ 5 digit code එක මෙතනට එන්ටර් කරන්න කියලා කියන්නේ. ඉතින් මට හම්බෙච්ච code එක මම මෙතනට එන්ටර් කරනවා. ඊට පස්සේ කියනවා මගේ ඊමේල් එක ඔතෝරයිස් වෙලා තියෙනවලු මෙන්න මේ මගේ බ්‍රෑන්ඩ් එක Google එකේ මැනේජ් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ get started කියන එක ක්ලික් කරන්න. get started කියන එක ක්ලික් කරාට පස්සේ මට පුළුවන් කමක් තියෙනවා මම ඕපන් කරලා තියෙන කවද්ද ක්ලෝස් කරලා තියෙන කවද්ද වගේ ඩීටේල්ස් ටික දෙන්න. ඊට පස්සේ කියනවා මගේ බිස්නස් ප්‍රොෆයිල් එක රෙඩි වෙලා තියෙන්නේ කන්ටිනියු කරන්න කියලා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට Google My Business dashboard එක බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාගේ බිස්නස් එකටම හැදිච්ච. ඉතින් එතනදී ඔයාලට $45ක ෆ්‍රී ක්‍රෙඩිට් හම්බෙලක් තියෙනවා ඇඩ්වර්ටයිස් කරන්න Google එක හරහා. ඒ වගේම ඔයාලට පුළුවන් කමක් තියෙනවා කස්ටම් ඊමේල් එකක් ගන්න ඔයාගේ ඩොමේන් එකට අනුව. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට හිතන්නකෝ ඔයාගේ බිස්නස් එකක් තියෙනවා කියලා chocolateshop.com කියලා. ඉතින් එතකොට ඔයාට ගන්න පුළුවන් info@chocolateshop.com වගේ ඩොමේන් එකක් ගන්න පුළුවන්කම තියෙනවා මේ Google එක හරහාම. ඉතින් ඒකට ඔයා
20 දෙනෙකුට අඩු ඊමේල් ප්‍රමාණයක් නැහැ. කියන්නේ එම්ප්ලොයිස්ලා 20කට අඩු ප්‍රමාණයක් ඉන්න කම්පැනි එකක් නම් ඔයා ගන්න බලාපොරොත්තු වෙන්නේ 20කට අඩු ඊමේල් සංඛ්‍යාවක් නම් ඔයාට මාසෙකට ගෙවන්න වෙන්නේ $4.0 ගාණක්. ඒ කියන්නේ $5කට අඩු ගාණක් තමයි ගෙවන්න වෙන්නේ මාසෙකට මේ ඊමේල් එක පවත්වාගෙන යන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන්කමක් තියෙනවා ඔයාගේ බිස්නස් එකට අදාළව ෆොටෝ සෙට් කරන්න. ඒ වගේම ඔයාගේ බිස්නස් එකට අදාළව පෝස්ට් හදලා දාන්න. ඒ කියන්නේ බිස්නස් එකේ මොනවා හරි තියෙන අප්ඩේට් එකක් ගැන එහෙම නැත්නම් අලුත් ප්‍රොඩක්ට් එකක් ගැන වගේ පෝස්ට් හදලා දාන්න පුළුවන්. මෙතෙන්ට ඔයාලට ඕනනම් බයි කරන්න. ඒ කියන්නේ ඔයා මාකර් ප්‍රොඩක්ට් එකක් විකුණනවා නම් ඔයාගේ වෙබ්සයිට් එකේ ටග් ගාලා ඒකට අදාළ දේවල් ටික මෙන්න මෙතනින් දාලා ලින්ක් එක දීලා බයි වගේ බටන් එකක් දාලා ඔයාලට පුළුවන්කමක් තියෙනවා පෝස්ට් එකක් හදලා දාන්න. ඒ වගේම ඉන්ෆෝ කියන සෙක්ෂන් එකට ගියාම මෙන්න මෙතන තියෙන. ඔයාලට පුළුවන්කමක් තියෙනවා ඔයාගේ ලොකේෂන් එක මෙන්න මෙතෙන්ට ඇඩ් කරන්න. ඒ කියන්නේ ඔයාගේ බිස්නස් එක ෆිසිකල් ඇඩ්‍රස් එකක් තියෙන ලොකේෂන් එකක් නම් මෙන්න මෙතන. ඊට පස්සේ ඔයාගේ සර්විස් ඒරියා එක මෙතන. ඊට පස්සේ ඔයා කොච්චර වෙලාවක්ද ඇරලා තියන්නේ ඔයාගේ බිස්නස් එක. කියන්නේ ඇරලා තියන්නේ සන්දා ඉඳන් බදාදා වෙනකම් මෙන්න මේ වෙලාව. ඊට පස්සේ අන්න ඒ වගේ ඇරලා තියෙන වෙලාව. ඊට පස්සේ ඔයාගේ ෆෝන් නම්බර් එක. ඊට පස්සේ ඔයාගේ බිස්නස් එකට ෂෝට් නේම් එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ හරියට අපි Facebook ප්‍රොෆයිල් වලට දෙන්නේ අර යූසර් නේම් එකක් වගේ අපිට facebook.com/ මෙන්න මේව ගහලා යන්න පුළුවන් කියලා. ඉතින් අන්න ඒ වගේ ෂෝට් නේම් එකක් ඔයා ඇඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන වෙබ්සයිට් කියන සෙක්ෂන් එකට ගියාට පස්සේ ඔයාගේ ව්‍යාපාරයට මේ වෙද්දී වෙබ්සයිට් එකක් නැත්නම් ඔයාලට පුළුවන්කමක් තියෙනවා business.site කියන top level domain එක යටතේ ඔයාලට කැමති URL එකක් දීලා නොමිලේම වෙබ්සයිට් එකක් ඩිසයින් කරලා පබ්ලිෂ් කරගන්නත් මේ Google My Business හරහා. ඒ වගේම අවසාන වශයෙන් ඔයාලට පුළුවන්කමක් තියෙනවා යූසර්ස්ලා විදිහට. ඒ කියන්නේ ඔයාගේ මේ පැනල් එක මැනේජ් කරන්න. දැන් ඔයා ප්‍රයිමරි ඕනර් විදිහට ඇඩ් වෙලා තියෙන්නේ පළවෙනි වතාවෙම ඔයා මේක හදපු ඉඳලා ඊට පස්සේ හැබැයි ඔයාට තව ඔයාගේ සෝෂල් මීඩියා වගේ මේ ඔන්ලයින් ප්‍රොෆයිල් මැනේජ් කරන්න තව කෙනෙක් ඔයාගේ ව්‍යාපාරයේ වත් එක්ක ඉන්නවා නම් පාර්ට්නර් කෙනෙක් ඉන්නවා නම් උදව් කරන්න කෙනෙක් ඉන්නවා නම් මෙන්න මෙතන ඇඩ් යූසර්ස් කියන එකට ගිහිල්ලා එයාගේ ඊමේල් ඇඩ්‍රස් එක දීලා එයාට රෝල් එකක් අසයින් කරලා ටග් ගාලා එයාව මේ පේජ් එකට ඇඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. මේක මැනේජ් කරන්න ඔයා වෙනුවට සහ ඔයත් එක්කම මැනේජ් කරගෙන යන්න. ඉතින් ඒක තමයි Google My Business කතන්දරේ. ඉතින් බොහොම ස්තුතියි අද වීඩියෝ එක බලුවට. අද වීඩියෝ එකෙන් අපි කතා කළේ Google My Business හරහා අපි Google එකට ඇඩ් කරගත්තට පස්සේ අපි ගාව තියෙන ව්‍යාපාරයක් අපි අන්නේ ව්‍යාපාරය Google එකේ වෙරිෆයි කරන්න ඕනේ. ඉතින් ඒ විදිහට Google එකේ වෙරිෆයි කරන්න Google එකෙන් අපි ලබා දෙන ඇඩ්‍රස් එකට අපිට මෙන්න මේ විදිහේ පින් කෝඩ් එකක් එවනවා. අන්නේ පින් කෝඩ් එක එන්ටර් කරලා කොහොමද අපේ බිස්නස් එක Google My Business වල වෙරිෆයි කරගන්නේ කියන එක. ඉතින් අද වීඩියෝ එක ඕගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා හිතනවා. ඉතින් ඒ ගැන අනිවාර්යයෙන්ම පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ යන මොනවා හරි ප්‍රශ්නක් තිබ්බොත් ඒකත් කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා දෙන්න. මම පුළුවන් විදිහට උත්තර දෙන්න try කරනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් වටනවා කියලා හිතනවා නම් මෙතන එහා පැත්තේ තියෙන share button එක click කරලා වීඩියෝ එක share කරන්න ඔයාගේ social media වල. ඒ වගේම පල්ලා තියෙන රතු පාට subscribe කියලා බටන් එක ඒ බටන් එක click කරොත් තමයි මම අලුතෙන්ම කරන වීඩියෝ එක ඔයා ගාවට ගෙන ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මෙතන වරනවා මගේ social media like කරන්න follow කරන්න. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකක් කරගෙන ඉක්මනටම එන්නම්.